ආයිබෝන් යාළුවනේ. ධම්සාරි ඉලෙක්ට්‍රොනික්ස් YouTube channel එකේ ඔයගොල්ලන්ගේ තවත් දැනුමට වැදගත් වෙන වීඩියෝ එකක් මේ විදිහට කරන්න හිතුණා. දැන් පාන්දර 1යි කාලය වෙලාව. නමුත් මේ කර ඉන්න වැඩෙත් එක්ක හදිසියෙම මේ වගේ වීඩියෝ එකක් දාන්න හිතුණා. මොකද මේක ඔයගොල්ලන්ගේ දැනුමට සෑහෙන ගොඩක් වැදගත් වෙයි කියලා. අද මම කතා කරන්නේ මෙන්න මේ V3 buck converter කියන එක ගැන. මේක buck converter module එකක්. හැබැයි මේ buck converter module එකේ ලොකු විශේෂත්වයක් තියෙනවා. මොකද මේ buck converter module එක අපිට ඕන වෙලාවට enable කරන්න. ඒ කියන්නේ enable function එක තියෙන buck converter module එකක් තමයි මෙන්න මේ කියන buck converter module එක. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේක තමයි මොඩියුල් එක. මම මේක ගැන සම්පූර්ණ විස්තරයක් ඔයගොල්ලන්ට දැන් කරන්නම්. ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ තියෙනවා on off control කියලා. pin number 6 is enable pin active high require 3.3 volt. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන මෙතන ඔයගොල්ලන්ට පේනවා මේ පාස් වල ජම්ප් කරලා තියෙනවා. මෙතන මේ පාස් වල තියෙන එක පෑසුම අයින් කරලා මෙන්න මේ IC එකේ මේ තියෙන පින් එකට අපි 3.3 volt දුන්නොත් මේ buck converter එක switch mode එකකට යනවා. ඒ කියන්නේ අපිට මෙතෙන්ට 3.3 volt දුන්නට පස්සේ අපි උදාහරණයක් කියලා ගනිමු. මම දැන් මේ කර ඉන්න වැඩේදී මම ඩිස්ප්ලේ එක බෑක්ලයිට් මාරු කරා. ඒ බෑක්ලයිට් එක හොයාගන්න නැහැ. නමුත් මාකට් එකේ තියෙන යුනිවර්සල් බෑක්ලයිට් එකකට තමයි මේක මාරු කරේ. මේකෙදි මට අවශ්‍යතාවයක් තියෙනවා මේ බෑක්ලයිට් එක මොනිටර් එක සාමාන්‍යයෙන් ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එක සාමාන්‍යයෙන් ඔන්න විදිය ඔන්න තත්ත්වෙදී මේ බෑක්ලයිට් එක ඔන් කරන්නත් ඩිස්ප්ලේ එක සාමාන්‍යයෙන් ඕෆ් වෙන කන්ඩිෂන් එකේදී මේ ඩිස්ප්ලේ එක ඔෆ් වෙලා යන්නත්. ඒ කියන්නේ සාමාන්‍ය ඩිස්ප්ලේ එක වැඩ කරන විදියට. ඉතින් ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ගොඩක් buck converters වල සප්ලයි එකක් දුන්නාම output supply එක අපිට අවශ්‍ය විදියට ස්විචින් කරන්න හැකියාවක් නැහැ. ඉතින් මෙතෙන්දී මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතනදී අපිට පුළුවන් මෙන්න මේ කියන පොයින්ට් එකේදී මෙන්න මෙතනදී මෙතන මේ තියෙන ජම්ප් එක අපිට අයින් කළා මෙන්න මේ පින් එකට මෙතෙන්ට මදර් බෝඩ් එකේ ඉඳලා එන 3.3 volt එකක්. ඒ කියන්නේ බෝඩ් එක ඔන් වෙන කන්ඩිෂන් එකේදී අපි හිතමු බෑක්ලයිට් ඔන් සිග්නල් එක කියලා. එතකොට බෑක්ලයිට් ඔන් සිග්නල් එක මේ ජම්ප් එක මෙතනින් අයින් කළා මේ පැත්තට අපිට වයර් එකක් පාස්සගෙන අපිට 3.3 volt දීලා මේ buck converter එක අපට අවශ්‍ය වෙලාවෙදී on off කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ මෙතන කියලා තියෙනවා output voltage other than selectable points 12 volt output at 10k resistor short 5 volt 3.3 volt and 2.5 volt. In this case input voltage should be 16 volt. ඒ කියන්නේ මෙතන මේගොල්ලෝ කියලා තියෙනවා මෙන්න මෙතන තියෙන මේ පොයින්ට් එකේදී මෙතෙන්දී 10k resistor එකක් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මෙතන 5 volt point එක short jump කරන්න ඕනේ. 3.3 volt එක jump කරන්න ඕනේ. 2.5 volt එක jump කරන්න ඕනේ. ඒ jump කළා මෙතන 10k resistor එකකින් මේ දෙක සම්බන්ධ කරාම මෙන්න මෙතන සම්බන්ධ කරාම මෙතනින් 12 volt output එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ කියලා තියෙනවා 12 volt output එකක් ගන්නකොට input voltage එක volt 16ක් වෙන්න ඕනේ කියලා. ඉතින් මගේ කාරණේදී නම් මම input voltage එක 12 volt ගත්තේ. මට output voltage එක සාමාන්‍යයෙන් අවශ්‍ය කරන්න volt 10ක් 11ක් වගේ. ඉතින් මම ඒකට ඕන කරන adjustment ටික මේක කරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මේ
බොක්ස් එකේ තමයි මේ බක් කන්වර්ටර් එක දාලා ඉන්නේ. බොක්ස් එකේ තියෙනවා GLC 1239 V3 බක් කන්වර්ටර් මොඩියුල් කියලා. මේ බොක්ස් එකේ තමයි තියෙන්නේ. බොක්ස් එකත් එක්ක මෙන්න මේ පේපර් වර්ක් එක ඔයගලන්ට හම්බ වෙනවා. මේකේ සම්පූර්ණ විස්තරය තියෙනවා කොහොමද මේ බක් කන්වර්ටර් එක එක්ක වැඩ කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට හොඳට පේන්න මම මේ වීඩියෝ එක ගන්නම්. එතකොට හදිස්සිය හරි ඕන කෙනෙකුට තේරුනොත් මේ වීඩියෝ එක බලලා මෙන්න මේ ටික ගන්න පුළුවන්. ඉතින් මේකේ ඉන්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 5 ඉඳලා වෝල්ට් 15 වෙනකන් දෙන්න පුළුවන්. ඊට පස්සේ 0.9 ඉඳලා 12 වෝල්ට් වෙනකන් අවුට්පුට් වෝල්ටේජ් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයි දේ තමයි මට ඔයගලන්ට කියලා දෙන්න අවශ්‍ය වුණේ. ඉතින් ලැබුණ වෙලාවෙන් ඉතින් ඔයගලන්ට මං හිතන්නේ මේ බක් කන්වර්ටර් එක සෑහෙන වටිනවා ඇති කියලා හිතනවා මේ කියලා දුන්න දේ. ඉතින් ඔයගලන්ගේ මොකක් හරි ෆෝල්ට් එකක් හදනකොට ඔයගලන්ට enable signal එකක අවශ්‍යතාවය එනවා නම් බක් කන්වර්ටර් එකක් කරහා ගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ බක් කන්වර්ටර් එක යූස් කරොත් හොඳයි කියලා. හැබැයි මතක තියාගන්න ඕන පළවෙනි කාරණේ තමයි මේ බක් කන්වර්ටර් එකේ අවුට්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 0.9 ඉඳලා වෝල්ට් 12 අතර පමණයි තියෙන්නේ. ඊට වැඩිය ලොකු වෝල්ටේජ් එකක් මේකෙදි ගන්න බෑ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ බක් කන්වර්ටර් එක ස්විචින් බක් කන්වර්ටර් එකක්. අපිට අවශ්‍ය විදියට මේක ස්විච් ඔන් කරගන්න ස්විච් ඔෆ් කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. එහෙමනම් මේ තියෙන්නේ මම දැන් මගේ වැඩේට හරි ගස්සගත්ත බක් කන්වර්ටර් එක. මෙතන මම මෙතන 10k resistor එකක් දාගෙන තියෙනවා මේ output පැත්ත. එතකොට මෙන්න මෙතන ඔයගලන්ට පේනවා ඇති මම අනිත් පැත්තට short වෙන්නේ නැති වෙන්න මෙතන enable signal එක දීලා තියෙනවා. ඒ වගේම මේ input voltage එක. ඉතින් මේ විදිහට තමයි මම මගේ වැඩේට මේ බක් කන්වර්ටර් එක හරි ගස්සගත්තේ. ඉතින් ධම්සාරි ඉලෙක්ට්‍රොනික්ස් YouTube channel එකත් එක්ක එකතු වෙච්ච ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආයිත් මේ වගේ අලුත් ඇඩියා කරන වීඩියෝ එකකින් අපි නැවත මුණ ගැහෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් වේවා.